ඔයා ගැහුවා හෝ නැතා ජනයා, දැන් ඔයාට ඔයා කරපු වැඩෙන් ඔයාගේ ඉමේජ් එකට ඔයා ලොකු ඩැමේජ් එකක් කරගෙන තියෙනවා. ඒක ඌ මොකද නෑ නෑ නෑ, මං මෙහෙම ඔයාලව මං 100ක් අවිශ්වාස කරනවත් නෙවෙයි, විශ්වාස කරනවත් නෙවෙයි. දැන් මම ඉන්න ඕනේ ස්ට්‍රීමර් කෙනෙක් විදියට දෙපැත්තම මොකද වෙලා තියෙන්නේ කියලා හොයලා බලන්න. ඔයා පිළිගත්තත් නැතත් ඒක වෙලා. ඒක ඔයා හිතන දොට වෙලා. කියන්න එපා. මට ඕක අල්ලන්නෙම නැති වැඩක් බං. දැන් එතකොට අහන්නකෝ ජනියා, පොඩ ඉන්නකෝ, චීට් කරන කෙනෙක් ඔයා අයින් කරා කියලා ඔයා හැම කියනවා නම් දැන් පැංච කියනවනේ ඔයා දාගන්න කිව්වා කියලා. මොකද අර කට්ටිය BR වල සෙට් වෙලා ඔයාලට ගහන තැන් වලදී ඔයා මෙහෙම කිව්වා කියලා පැංච කියනවනේ.